දැන් මම මේ කියන කතාව ඔයගොල්ලෝ හිතෙන්ම බාගන්න. ඔන්න ඉතින් කස්ටමර් කෙනෙක් යනවා හොටෙල් එකට. හොටෙල් එකට ගිහිල්ලා වාඩි වෙලා ඉන්නවා ටික වෙලාවක්. ඔයාට හිතන තරමක් අපිට එපා වෙන තරම් වෙලාවක් කියලා හිතා ගන්නකො. ඉතින් මේ වාඩි වෙලා ඉන්නවා වාඩි වෙලා හිටියට කිසිම කෙනෙක් ගඩක් ගන්නෙ නැහැ. වේටර්ස්ලාගේ පාඩුවේ අනිත් කස්ටමර්ස්ලා ගැන බලනවා. එහෙම බල ඉන්නවා මේ කෙනා ගැන ගණන් ගන්නෙ නැහැ. බලලා බැරිම තැන කස්ටමර් කියනවා excuse me I have been waiting for 10 minutes already. excuse me කියන්නේ සමා වෙන්න. I have been waiting for 10 minutes already. මම දැන් විනාඩි 10ක් තිස්සේ බලාගෙන ඉන්නවා. එතනින් මං හිතුවා කවුරු හරි මගේ මේසයට ගෙනත් දෙයි කියලා. ඒ කියන්නේ මෙනු එක ගැන කියන්නේ. එතනින් මම හිතුවා කවුරු හරි ගෙනත් දෙයි කියලා මගේ මේසයට. From there I thought මම හිතුවා someone would bring me කවුරු හරි මට ගෙනේවි කියලා to the table මගේ මේසයට. මේසයට ගෙනත් දෙයි කියලා බලන් හිටියා. ඒත් කවුරුත් ආවේ නැහැ. but no one came. ඒත් කවුරුත් ආවේ නැහැ. කවුරුත් ආවෙත් නැහැ. මට මෙනු එක ඕන. මට බඩගිනි. ඔයා දන්නවද? මට බඩගිනි. I want the menu. menu නෙමෙයි menu. I want the menu. I am very hungry. මට බඩගිනි. You know ඔයා දන්නවද? කස්ටමර් කියනවා මොන වගේ සර්විස් එකක්ද මිස් මේක? මොන වගේ සර්විස් එකක්ද? හොටෙල් එකක වැඩ කරන කෙනෙකු නම දැනගන්න ඕන customer is always right. always right කියලා කියන්නේ නිතරම කස්ටමර් තමයි පළවෙනියා. ඒකට කස්ටමර් කෙනෙක් ඔය වගේ bad service එකක් ඔය වගේ first impression is the lasting one කියලා කියනවනේ. ඒ කියන්නේ පළවෙනි අත්දැකීම තමයි ගෙස් කෙනෙක්ට අනිවාර්යයෙන්ම ඊළඟ මොහොත ආයෙත් කෙනෙක් එනවද කෙනෙක්ට කියනවද හොඳයි කියලා. දැන් මෙහෙම දෙයක් ඇති වුණාම එයා කවදාවත් කියන්නේ නැහැ තව කෙනෙක් එක්ක මේ තැන හොඳයි කියලා. ඒ වගේ ඔය දවසකට එක ගානේ ඔය වගේ බිස්නස් අඩු වෙන්න ගත්තොත් හෝටලේ වැඩ කරන ඔයාටත් පඩිය ගන්න විදියක් නෑ මේ හෝටලේ අයිතිකාරයාට. ඊට පස්සේ ඉතින් වේට කියනවා ඔය කතාව කිව්වට පස්සේ sorry miss සමා වෙන්න miss I apologize for the inconvenience. I apologize කියන්නේ වරද වෙච්ච වැරද්දට සමාව ගන්න. I apologize for the inconvenience කියන්නේ අපහසුතාව. inconvenience අපහසුතාවට. වේට ඉතින් දිගින් දිගටම කියනවා let me go and get the menu. මට ගිහින් මෙනු එක ගේන්න දෙන්න. මට යන්න මට මෙනු එක ගිහිල්ලා මෙනු එක ගේන්න පුළුවන්ද? එහෙම තමයි අහන්නේ. වේට අහනවා මොනවද ඔයා ඕඩර් කරන්න කැමති? What would you like to order? එහෙම නැත්නම් අහන්න පුළුවන් what would you like to have? hot water or cold water කියලා අහනවා. hot water or cold water කියන්නේ උණු වතුරද ඇල් වතුරද? ඇල් වතුරද කියලා අහනවා. මෙතන මේ අහන්නේ උණු වතුරද ඇල් වතුරද කියන්නේ කෑමට පස්සේ බොන්නේ මොනවද? සමහර අය උණු වතුර බොනවා, සමහර අය ඇල් වතුර බොනවා. එහෙම නැත්නම් සීතල වතුර බොනවනේ. එහෙම ඇහුවට පස්සේ කස්ටමර් එහෙම නැත්නම් ගෙස් අහනවා cold water please කියනවා. cold water please. ඒ කියන්නේ කරුණාකරලා සීතල වතුර ගේන්න. hot water එපා. cold water ගේන්න. ටික වෙලාවක් ගියාට පස්සේ මෙනු එක අරගෙන මේට ආවට පස්සේ කියනවා I want the Caesar salad. මට Caesar සලාදයක් ඕනේ. පහත රූපෙන් පෙන්නලා තියෙන මේ සලාඩ් එක තමයි Caesar salad. ඒ සලාද වල බිත්තර ඒ වගේ දාලා හදන්නේ ඔක. මේ සලාඩ් එක මේ වෙලාවේ නෑ කියලා කියනවා. මේ සලාඩ් එක මේ වෙලාවේ නෑ. Sorry miss, this dish is not available right now. This dish කියන්නේ මේ ආහාරය දැනට නෑ. Available කියන්නේ තියෙනවා, not available කියන්නේ නෑ. ඒක ගොඩක්ම ලස්සන වචනයක්. ඔය මේ වෙන ඒවට වඩා වෙන වචන වලට available කියන වචන හරියම ලස්සන ගොඩක් තැන්වල අපිට යොදා ගන්නවා. අපි කියන්නේ යා මේ වෙලාවේ නෑ කියලා he is not available now. මෙනු එකේ තියෙන කෑම වර්ග වලින් එකක්වත් නැත්නම් එකක් හරි අඩුපාඩුවක් තියෙනවා නම් ඒක මෙනු එකට එන්ටර් කරන්න එපා. හේතුව දැන් ඔයා මෙනු එක අරගෙන ඉන්නේ අනිවාර්යයෙන් මේ කෑම ටික තියෙන්න ඕනනේ. අනිවාර්යයෙන් මෙනු එකේ තියෙන කෑම වර්ග ටික අවైలබල් වෙන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාට දෙන්න පුළුවන් තත්ත්වයක් තියෙන සර්ව් කරන්න පුළුවන් තත්ත්වයක් තියෙනවා. එහෙම නැතුව මෙනු එකේ විතරක් තිබිලා වැඩක් නැහැ. ඔයාට සර්ව් කරගන්න එතන ඇතුලේ නැත්තම්.
ගෙස්ට් සර්විස් එක දෙන්න නැත්නම් එතන මේ මෙනු එකේ විතර තිබිලා වැඩක් නැහැ. ඒක හොඳට මතක තියාගන්න ඕන. ඔයා දන්නවනේ දැන් මේ කස්ටමර් ඕඩර් කරපු සැලඩ් එක නෑ. ඊට පස්සේ මේ වේට යෝජනා කරනවා සුකිනි රෝස් සලාද ඇනුම් කිරීමට මම ඔබට යෝජනා කරනවා කියලා කියනවා. සුකිනි රෝස් සලාද ඇනුම් කිරීමට මම ඔබට යෝජනා කරනවා. එතකොට I suggest you to order the zucchini rose salad. ඔයා දන්නවද දැන් එක එක රෙස්ටොරන්ට් වලට අදාළ වෙන જાති විශේෂ කෑම වර්ග තියෙනවා. එයා මේ දෙම් වේට කියනවා ඒක අපේ රෙස්ටොරන්ට් එකේ හදන විශේෂ කෑම වලින් එකක්. It is one of the signature dishes of our restaurant. වේට කියනවා අපේ රෙස්ටොරන්ට් එකේ හදන විශේෂ කෑම වලින් එකක්. එතකොට ගොඩක් කස්ටමර්ස්ලා තෝරගන්නවා එහෙම නැත්නම් ගොඩක්ම කැමති මේ කෑම එකට. Most of the customers prefer this meal. Prefer this meal කියන්නේ අනිත් ඒවාට වඩා මේක වඩාත්ම කැමති තෝරගන්නවා. අපි ගියාම එහෙම සාමාන්‍යයෙන් අහනවනේ ඒක හොඳයිද? Is it nice? Is it nice? ඒක හොඳයිද? දැන් ඉතින් කස්ටමර් කියනවා හරි අරන් එන්න කියලා කිව්වට පස්සේ දැන් වේට ගෙනල්ලා දෙනවා කෑම එක. කෑම එක ගෙනල්ලා තියලා වේට යනවා. ගියාට පස්සේ යනවත් එක වගේ දැන් අරයන්ත බඩගිනි නිසා කන්න පටන් ගන්නවා. එක කටක් කනවා. එක කටයි කන්නේ කෑවට පස්සේ මෙයාට මට දැනෙනවා ඊට පස්සේ කේන්ති යනවා මේකට. කේන්ති කියලා මෙයා කියනවා ඇයි මේ සලාදේ ඇඹුල් රස. ඇයි මේ සලාදේ ඇඹුල් රස එන්නේ කියලා වේටර් කතා කරලා කියනවා. Why this salad is sour? Why this salad is so sour? So sour. Sour කියලා කියන්නේ ඇඹුල්. ඇයි මේක ඇඹුල් කියලා ඇහුවට පස්සේ කස්ටමර් ආයි කියනවා මගේ දෙයියනේ මම මේ කොහොමද කන්නේ? මට මේක කන්න බෑ. I can't eat it. Oh my god, I can't eat it. මට මේක කන්න බෑ. සාමාන්‍ය ඇඹුල් දෙයක් ආවම අපේ කට නිකන් අමුතු වෙලා යනවා. ඉතින් මේ කස්ටමර්ගෙත් එහෙම වෙලා ඊට පස්සේ ආයෙත් අහනවා. Why is it so sour? ඇයි මේක මෙච්චර ඇඹුල්? Why is it so sour? ඇයි මේක මෙච්චර ඇඹුල්? So sour කියන්නේ ඇයි මෙච්චර ඇඹුල්? දැන් ඒක ඇඹුල් රස එන්න මොනවාම හරි හේතුවක් තියෙන්න බෑ. ඊට පස්සේ මෙයා අහනවා ආයෙත් අහනවා what did you put inside? මොනවද ඔය ඇතුළට දැම්මේ? ඒකට දැම්මේ මොනවද ඔය? ඒකට දැම්මේ ඇඹුල් රස එන්න. what did you put inside? inside කියන්නේ ඇතුළට. put කියන්නේ දැම්මේ. මේ සැලඩ් එකේ මොනවද තියෙන්නේ? මේ සැලඩ් එකේ මොනවද තියෙන්නේ? what does this salad contain? මේක ඇතුළේ තියෙන්නේ මොනවද? this salad contain. එයා ඒක තුට්ටුවකටවත් ගණන් ගන්නේ නැතුව කියනවා I am not sure about that. මම ඒක ගැන මොකුත් දන්නේ නැහැ කියලා. පුදුම වේට කෙනෙක් තමයි. සාමාන්‍යයෙන් එහෙම කස්ටමර් කෙනෙක් ඉස්සරහා හැසිරෙන විදියක් තියෙනවනේ. මෙයා නිකන් ඒ කියන්නේ කස්ටමර්ව ගණන් ගන්න නැහැ වගේ තමයි එයා හැසිරෙන්නේ අවස්ථාවේ. ආයෙත් අහනවා කස්ටමර් ඇයි මේක ප්‍රෙෂ් ගතියක් නැත්තේ? සාමාන්‍යයෙන් අලුතෙන් හදලා ගෙනාව කෑම එකක ප්‍රෙෂ් ගතිය තියෙනවා නැවුම් බවක් තියෙනවනේ. ඒක තේරෙන්නේවනේ. වාට උනත් ගෙදර උයන කෑම එක උනත් ළඟට උණුවෙන්ම තියෙන වෙලාවේ බච්ච කන්න හදන වෙලාවේ ඒකේ ෆ්‍රෙෂ් ගතිය තියෙනවා. නමුත් මෙයා මේ ගන්න ගෙනාව කෑම එක මෙයා සර්ව් කරපු කෑම එකේ කිසිම ෆ්‍රෙෂ් ගතියක් නැහැ. අමුල් රසක් එන්නේ. look at this. මේක දිහා බලන්න. look at this. why is it not fresh? why is it not fresh? ඇයි මේක ෆ්‍රෙෂ් නැත්තේ? ඇයි මේකේ නැවුම් බවක් නැත්තේ කියලා ආයෙත් අහනවා කස්ටමර්. දැන් වේටර් කියනවා sorry miss, it was fresh. sorry miss කියලා කියන්නේ සමා වෙන්න miss. it was fresh. ඒක හොඳ නැවුම්ව තිබුණා. දැන් කස්ටමර්ට තව තවත් කේන්ති යනවා. තව තවත් කේන්ති කියන පස්සේ අහනවා where got fresh? කොහෙද හොඳට තිබුණේ? කොහෙද හොඳට තිබුණේ? හොඳට තිබුණා නම් මං කනවනේ. where got fresh? ඒ වුණාට මේ වෙලාවේදී මේ වේට හැසිරෙන විදිය ගොඩාක්ම හොඳ නෑ. මයියා ගොඩක්ම අලුත් කෙනෙක් වගේ. අලුත්ම වේට කෙනෙක් වගේ. ඒක නිසා තමයි එහෙම මේ ආධුනිකයෙක් වගේ. ඒක නිසා තමයි ඔහොම හැසිරෙන්නේ. මොකද කස්ටමර් කෙනෙක්ට කේන්ති යන විදියට හැසිරෙන්න බෑ. එයා හරි විදියට හැසිරෙන්න ඕන. you think this one is fresh? you think this one is fresh? ඔයා හිතනවද මේක ෆ්‍රෙෂ් නැවුම් කියලා? දැන් කේන්ති හොඳටම ගිහිල්ලා තියෙන්නේ. it's not fresh at all කියලාම කියනවා. it's not fresh at all. කොහෙත්ම මේක ෆ්‍රෙෂ් නෑ. මොනවා කතා කරන්නද වාගේ කෑම එක ගැන? මොනවා කතා කරන්නද?
what to talk about your food. what to talk about your food. දැන් ටේබල් එකේ තියෙන මල් වාසයකටත් මෙයා පෙන්නලා කියනවා even your flower is not fresh. ඔයාගේ මල්වත් මේ ෆ්‍රෙෂ් නෑ. මල් වාසයකේ තියෙන මල්වත් ෆ්‍රෙෂ් නෑ. ඒ කියන්නේ ඒත් පරණ මල් පවා තියෙන. ඒ කියන්නේ ඒකෙන්ම තේරෙනවානේ මොන වගේ සර්විස් එකක්ද මේ රෙස්ටෝරන්ට් එකේ දෙන්නේ කියලා. call the manager or someone. call the manager or someone. මැනේජර්ට හරි කාට හරි කතා කරන්න. මැනේජර් නැත්නම් වෙන කාට හරි කතා කරන්න. මෙතන ඉන්න ලොක් එක්ට. ඒක කියන කතාව තමයි කියන්නේ. call the manager or someone. මැනේජර්ට හරි කාට හරි කතා කරන්න. if you don't know what is this. ඔයා දන්නේ නැත්තම් මේ මොකක්ද කියලා අර දෙන්නගේ අර මැනේජර්ට හරි කාට හරි කතා කරන්න. එහෙම කියලා කියනවා. if you don't know what is this. දැන් ඔයා දන්නවද හරියට බැලුවොත් දැන් මේක ඇඹුල් වෙච්ච කෑම එකක් දෙනවා කියන්නේ හොඳ දෙයක් නෙමෙයිනේ. ඒ කියන්නේ නරක වෙලා කියන එකනේ. ඉතින් වයි කෑම එකක් දෙනවා හරියට මේ කස්ටමර් ගිහිල්ලා කම්ප්ලේන් එකක් දැම්මොත් ඔය රෙස්ටෝරන්ට් එක වහන්න වුණත් පුළුවන් තත්ත්වයක් තියෙනවා. මැනේජර් වගේ කෙනෙක් එනවා එතනට. එයා ඇවිල්ලා කියනවා hi miss, our manager isn't in right now. අපේ මැනේජර් ඇතුලේ නෑ දැන්. කොහේ හරි එලීට ගිහිල්ලා කියන කතාව තමයි කියන්නේ. ගොඩක් වෙලාවට මැනේජර්ලා ඔය වගේ ඩිෆිකල්ට් සිටුේෂන් වලට මුහුණ දෙන්නේ නෑ. නෝමල් ස්ටාෆ් එක එළියට දාලා තමයි ඔය මේ සිටුේෂන් එක හැන්ඩල් කරන්න බලන්නේ. මැනේජර් නන්නේ but I am the supervisor. මම තමයි සුපර්වයිසර්. රෙස්ටෝරන්ට් එකේ සුපර්වයිසර්. රෙස්ටෝරන්ට් මැනේජර් නෑ but I am the supervisor. මම තමයි සුපර්වයිසර් රෙස්ටෝරන්ට් එකේ. මට කියන්න ඇයි මේ සැලඩ් එක ඇඹුල් රස මෙච්චර? මට කියන්න ඇයි මේ සැලඩ් එක මෙච්චර ඇඹුල් රස? Explain to me why this salad tastes so sour. taste කියන්නේ රස. taste කියන්නේ රස. මට පොඩි ප්‍රශ්නයක් තියෙනවා. I have a little problem. මට පොඩි ප්‍රශ්නයක් තියෙනවා. but secondly, ඒ දෙවනි කාරණාව තමයි ඔයාගේ කෑම එක fresh නෑ. your food is not fresh at all. කොහෙත්ම fresh නෑ. ඔයා බලන්න මේ හතු ඒව fresh ද කියලා. ඔයා බලන්න මේ හතු fresh ද කියලා. නෑනේ. you look at your mushrooms කියන්නේ හතු. are they fresh? ඒව නැවුම්ද? ඒව නැවුම් නෑ. ඒව fresh නෑ. look, see this one කියලා එකින් එක පෙන්න සුපර්වයිසර්ට කියනවා මේවා කාලා බලන්න කියලා. හරිද? ඉතින් බලන්න දැන් ගෙස් කෙනෙක් කම්ප්ලේන් කරාම හරි විදියට නම් හොඳට හොයලා බලලා ඒ ගෙස් කම්ප්ලේන් කරා නම් එයාට පොඩ්ඩක් ඒ වෙනුවට වෙන මොකක් හරි කියන්නේ ඒ වෙලෙට ගන්න ඕන කමෙන්ට් සෙන්ස් ඉනගෙන මේ සමාජ දැනුම කියන දේ තියෙනවනේ. තමන් එහෙම නරක වෙලා කියලා මොකක් හරි අයිඩියා එකක් දෙනවා නම් එයාව පොඩ්ඩක් සාමකාමී කරගෙන එයා පොඩ්ඩක් මේ නෝමල් කරගෙන එහෙමනේ කරන්න ඕනේ. මෙයාලා තවත් මේ මිනිස්සුව උස්සනවා. ඊට පස්සේ දැන් සුපර්වයිසර් තේරිලා කියනවා oh ma'am, I am sorry about the issue. මේ ප්‍රශ්න වෙච්ච දේ ගැන මට කනගාටුයි. I am sorry about the issue. දැන් හොටෙල් වල කෑම වර්ග හදනකොට ඒක කෙනෙක්ට බැලුවම ලස්සනට පේන්න කරන්න ගානිෂ් කරනවා කියලා කියනවා. ඒක අලංකාර විදිහට හදනවා. ඉතින් මේ සුපර්වයිසර් කියනවා ඒක හදන වෙලාවෙදී තමයි මොනවා හරි වෙලා මේක ඇඹුල් රස වෙලා තියෙන්නේ කියලා. see the thing is මෙන්න කාරණය තමයි see the thing is බලන්න the dressing on the salad කියන්නේ සැලඩ් එකේ අලංකරණය නිමවුම makes sour ඇඹුල් රස වෙනවා. ඒක නිසා තමයි මේක ඇඹුල් රස වෙලා තියෙන්නේ. එහෙම දෙයක් කරන්න ගියපු නිසා තමයි ඇඹුල් රස වෙලා තියෙන්නේ කියලා මෙයා පැහැදිලි කරලා දෙනවා කස්ටමර්ට. but the freshness ඒ කියන්නේ නැවුම් බවට of the ingredients කියන්නේ අඩංගු ද්‍රව්‍ය වල we have to apologize කියන්නේ වරදට සමාව ගන්න සිද්ධ වෙනවා. ඒ කියන්නේ freshness එකට බලපාලා තියෙන මේ ingredients අඩංගු ද්‍රව්‍ය වල ඒ වගේ තියෙන ප්‍රශ්නයන් නිසා තමයි මෙහෙම වෙලා තියෙන freshness එකට. ඒකට නම් අපිට සමාව ගන්න සිද්ධ වෙනවා බුතුමියකින් කියලා මෙයා කියනවා. we are going to solve this problem. අපි යන්නේ මේ ප්‍රශ්නේ විසඳන්න. solve කියන්නේ විසඳනවා. this problem කියන්නේ මේ ප්‍රශ්නය by giving you a new dish. ඔයාට දීලා you a new dish.
අලුත් ප්ලේට් එකක් එහෙම නැත්නම් ඩිෂ් එකක් එහෙම නැත්නම් අලුත් කෑම එකක් දීලා. It is going to be half price. දැන් මේ ප්‍රශ්නයක් වෙලානේ තියෙන්නේ. දැන් මෙතන කම්ප්ලේන්ට් එකක් ගිහිල්ලා තියෙන නිසා එයා කියනවා ඔයාලට ගෙවන්න වෙන්නේ අදාළ නියමිත ගාණ රුපියල් 300යි නේ රුපියල් 150යි. එහෙම තමයි කියන්නේ. It is going to be half price. අඩ මුදලක් තමයි ගෙවන්නේ. ඒ අදාළ මුදලින් භාගයක් තමයි ගෙවන්න වෙන්නේ. So we just hope අපි හිතනවා ඉතින් අපි හිතනවා that you enjoy කරයි කියලා ඔයා විනෝද වෙයි කියලා ඔයාගේ අත්දැකීම මෙතන. ඔයාගේ අත්දැකීම මෙතන enjoy කරයි කියලා අපි හිතනවා. We are really අපි ආයෙත් ඇත්තටම අපි ආයෙත් we are really again අපි ආයෙත් ඇත්තටම I have to apologize මට සිද්ධ වෙනවා වරදට සමාව ඉල්ලන්න on behalf of කියලා කියන්නේ වෙනුවට on behalf of the whole restaurant මුළු රෙස්ටුරන්ට් එක භෝජනාගාරයේ රෙස්ටුරන්ට් එක වෙනුවෙන්ම මම සමාව අයදිනවා බුතිමියගෙන් මේ වෙච්ච වැරද්දට. මුලින්ම කිව්වා මුළු රෙස්ටෝරන්ට් එකම වෙනුවෙන්ම සමාව යදෙන ඊට පස්සේ කියන the whole management කියන්නේ මේ මුළු කළමනාකාරීත්වය of this incident කියලා කියන්නේ මේ සිද්ධිය සම්බන්ධව. the waiter will bring you කියන්නේ ගෙනේවි the dish shortly තව ටිකකින් shortly කියන්නේ තව ටිකකින් dish කෑම එක අරගෙන ආවේ තව ටිකකින් සම්පූර්ණම අර පුදුම විදියට කේන්ති ගිහිල්ලා හිටිය ගෙස්ව කස්ටමර්ව මෙයා සම්පූර්ණ අනිත් පැත්ත හැරෙවයි. ඒ කියන්නේ නෝමල් මිනිසෙන් දවටම පත් කරා. මෙයා කිව්වා ඔක්කොගෙම සමාව ගන්නවා මේ මුළු රෙස්ටුරන්ට් එක වෙනුවෙන් මුළු මැනේජ්මන්ට් එක වෙනුවෙන්ම මම සමාව ගන්නවා ඔබතුමීගේ මෙච්ච දේ ගැන. ඒ නිසා ඒ සමාව වෙන්න මේ වරද සමාව ඉල්ලනවා කියලා යටහත් පහත්ව කිව්වා. යාට ඊට පස්සේ යා ගොඩාක් calm down වුණා, cool down වුණා. දැන් එහෙම කස්ටමර් සර්විස් එකක් කරන වෙලාවට කවදාවත් ගෙස් කෙනෙක් කම්ප්ලේන් කරන වෙලාවට නැවත ගෙස් වැරදි කියන තැනට කියලා කියන්නේ ගෙස්ව කේන්ති ගස්සවන්න හොඳ නැහැ කවදාවත්. එයා කියන දෙයක් අහගෙන ඉඳලා ඒක හරි පැහැදිලි ක්‍රමයකට ඕනේ යාට කියලා දෙන්න. අපි ඔයාට වෙනම ඩිෂයක් ගෙල්ල දෙන්න මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා නම් පුළුවන් හැකියාකාරයෙන්ම එයාගේ පැත්ත ගන්න බලන්න ඕන. ඒක තමයි හරිම ක්‍රමය. හරි එහෙනම් ඒ විදිහටම මේ වීඩියෝ එක අවසන් වෙනවා. ඔබට බොහොම ස්තුතියි.